නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ නමෝ තස්ස භගවතෝ වදන්ති මම ඉදන්ති යේ වදන්ති මමං තිච ඉත්ත චේතේ මනෝඅත්ති නමේ සමන මොක්ඛසීති යම් වදන්ති නතං මයං ये वदन्ति नते अहं एवं पापीम जानाहि न मे मग्गं पिदक्खसीति श्रद्धाकामी वासनावंत पिन्वत्नी අද උතුම් ඇසලපුර පසළොස්වක පොහොය දවසේ මේ සදහවත් පිරිස පෙහෙවස් සමාදන් වෙලා සිල්වත් ගුණවත් පිරිසක් බවට පත් වෙලා දැන් සූදානම් වන්නේ ස්වල්ප වේලාවක් ධර්ම ශ්‍රවණය කරන්නටයි මේ හැම දිනම බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම අද දවසේ මේ ඇසලපුර පසළොස්වක පොහොය දවස අප හැම දිනාටම අතිශයින්ම වැදගත් පුර පසළොස්වක පොහොය දිනයක් කියන එක ලංකාවාසී බෞද්ධ ජනතාව ඉතාම හොඳින් දන්න කාරණයක්. මක් නිසාද අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ බෝසත් චරිතයත් එවැගේම බුද්ධ චරිතයත් එවැගේම ලංකා ඉතිහාසයත් කියන මේ හැම පැත්තකින්ම ලොකු වැදගත්කමක් තිබෙනවා අද දවස ශාසනික වශයෙන්, ජාතික වශයෙන්, සමාජීය වශයෙන් ඊටාම වැදගත් දිනයක් අද මේ ඇසලපුර පසළොස්වක පොහොය දවස. මේ හැමදෙනෙකුම දන්නවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ සිද්ධාර්ථ කුමාරයාගේ බෝසතාණන් වහන්සේගේ මව් කුස පිළිසිඳ ගත්තේ අද වගේ පුර පසළොස්වක පොහොය දවසක ඇසල් පොහොය දවසේ. ඒ වගේම බෝසතාණන් වහන්සේ අවුරුදු 29කදී අබිනිෂ්ක්‍රමණය කළේ නැත්නම් මේ ගිහි සැප අතහැරලා ප්‍රෞර්ජා භූමියට නැත්නම් තවුස් ප්‍රෞර්ජාවෙන් ප්‍රෞර්ජා භූමියට පත් වෙලා සත්‍ය ගවේෂණය කරන්නට යොමු වුණේ අද වගේ ඇසලපුර පසළොස්වක පොහොය දවසක. ඒ වගේම රාහුල කුමාරයා මේ ශාසනයෙහි ඊටාම් වැදගත් සුවිශේෂී සාධකයක්. රාහුල කුමාරයාගේ උප්පත්තිය සිද්ධ වුණේ අද වගේ දවසක. ඒ වගේම බෝසතාණන් වහන්සේ පින්වත්නි 6 වසක් මුළුල්ලේම දුෂ්කර ක්‍රියා කරලා උන්වහන්සේ සත්‍ය අවබෝධය කරගත්තට පස්සේ බුද්ධත්වයේ ලං කරගත්තට පස්සේ එදා උන්වහන්සේ බරණැස ඉසිපතනාරාමයේ දක්වා වැඩම කරලා තමන්ට දුෂ්කර ක්‍රියා කාලයේදී උදව් උපකාර කරපු පස්වග තවුසන් ඒ ස්ථානයේ තමයි වැඩ සිටියේ. ඒත්තන් අරමුණු කරගෙන තමන් මේ සත්‍ය අවබෝධ කරගත්තා කියන බව උන්ට ප්‍රකාශ කරමින් එදා ඔවුන්ට තමන් අවබෝධ කරගත්ත ඒ උතුම් ධර්මයේ දේශනා කළා. අපි කියනවා පින්වත්නි ප්‍රථම ධර්ම දේශනාව පැවැත්වුවා ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව. ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව කියලා කියන්නේ මේ ශාසනයෙහි පින්වත්නි අවිජහිත දේශනාවක්. අවිජහිත කියලා කියන්නේ ලෝකේ පහළ වෙච්ච සියලු බුදුවරයන් වහන්සේලා විසින් දේශනා කළ සූත්‍ර.
ලෝකේ පහළ වෙච්ච සියලු බුදුවරයන් වහන්සේලා විසින් දේශනා කළ එහෙම සූත්‍ර කීපයක් තිබෙනවා. එකක් තමයි ධම්මචක්කප්පවත්තන සූත්‍රය, මහා සතිපට්ඨාන සූත්‍රය, මංගල සූත්‍රය, පරාභව සූත්‍රය වගේ මෙහෙම සූත්‍ර ගණනාවක් තියෙනවා. ඒ සූත්‍රවලට කියනවා අවිජහිත දේශනාවන් කියලා. අවිජහිත දේශනාවන් කියලා කියන්නේ ලෝකේ පහළ වෙච්ච සියලු බුදුවරයන් වහන්සේලාම දේශනා කරලා තිබෙනවා. අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේත් අද වගේ දවසකයි පින්වත්නි තමන් අවබෝධ කරගත්ත ඒ උතුම් ධර්මය පස්වග තවුසන්ට දේශනා කළේ. අද වගේ දවසක තමයි මේ ශාසනයෙහි ප්‍රථම ශ්‍රාවකයා බිහි වුණේ. ප්‍රථම ශ්‍රාවකයා කියන්නේ ආර්ය ශ්‍රාවකයා බිහි වුණේ. අඤ්ඤාසි වතබෝ කොණ්ඩඤ්ඤෝ කොණ්ඩඤ්ඤෝ කියලා එදා භාග්‍යවතුන් වහන්සේ උදන් යනවා කොණ්ඩඤ්ඤ අවබෝධ කරගත්තා කියලා. පළමුවෙන් අවබෝධ කරගත්ත කෙනා නිසා අඤ්ඤා කොණ්ඩඤ්ඤ කියලා උන්වහන්සේ නම් කළා. ඒ වගේම පින්වත්නි තවත් පැත්තකින් වැදගත්කමක් තිබෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මාතෘ දිව්‍ය රාජයා ඇතුළු දිව්‍ය සමූහයාට අභිධර්මයේ දේශනා කරලා ඒ විජම්බන දේශනා කරලා ආපහු තුස්ස දිව්‍ය ලෝකේ ඉඳලා වැඩම කළෙත් අද වගේ දවසක. එහෙම වැඩම කරලා තමයි තමන් ඇතිකොට වදාළ ඒ ශාසනයෙහි මූලික භික්ෂූන් වහන්සේලා 61 නම එක්කාසු කරගෙන ඒ හැම දිනාටම වසූපනායක ශික්ෂාපදේ දේශනා කරමින් වස් සමාදන් වීම ආරම්භ වුණෙත් එදා. බුදුරජාණන් වහන්සේ වස් සමාදන් වෙලා ඒ වගේම අවවාද කරලා ඒ කටයුතු සිද්ධ වුණා. දැන් අදත් අප හැම දිනාටම වැදගත්කමක් තියෙනවා. අද තමයි මේ පින්නතුන් ස්වාමින් වහන්සේලාට දැහැත්ගොටු පූජා කරලා වස් ආරාධනා කරන්නේ 3 මාසයක් මුළුල්ලෙහි තමන්ගේ විහාරස්ථානයේ කේන්ද්‍ර කරගෙන වස් සමාදන් වෙන්න අපි සිව්පසයෙන් ඔබ වහන්සේලාට උපස්ථාන කරනවා කියලා අද දවසේදී වස් ආරාධනාවනුත් විහාරස්ථාන කේන්ද්‍ර කරගෙන සිද්ධ කරනවා. තවත් පැත්තකින් පින්වත්නි ලංකාවේ අපිට ඊටාම වැදගත් සිද්ධාස්ථානයක් තමයි රුවන්වැලි මහා සෑය. බුද්ධ වර්ෂ 382 දී දුටුගැමුණු මහරජ දරුවන් විසින් රුවන්වැලි මහා සෑය හදන්නට මංගල ශිලා ප්‍රතිෂ්ඨාපනය නැත්නම් මුල්ගල් තිබ්බෙත් මේ ඇසලපුර 15ක් පොහොය දවසක බුද්ධ වර්ෂ 382 දී. ඒ නිසා එයත් අපට අද ලංකාවේ විදිහට ලංකාවාසීන් විදිහට අතිශයින්ම වැදගත්කමකුත් තිබෙනවා. ඒ වගේම තවත් පැත්තකින් පින්වත්නි බුදුරජාණන් වහන්සේ හා සමානව ලංකාවේ අපි වන්දනාවට පූජාවට පාත්‍ර කරන ඉතාම සුද්ධ වස්තුන් දෙකක් තිබෙනවා. ඒ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ සහ මහනුවර දළදා මාලිගාවේ වැඩ ඉන්න දන්ත ධාතුන් වහන්සේ. අපි සලකන්නේ ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා වගේ කියලා ඒ පූජනීය වස්තු දෙක නිසා. එතකොට පින්වත්නි කිච්චිරි මෙවන් රජුරුවන්ගේ දවසේදී කලිඟු රටේ ඉඳලා හේමමාලා දන්ත මේ දෙදෙනා රැගෙන ආපු දන්ත ධාතුන් වහන්සේ අද වගේ පුරපසළොස්වක පොහොය දවසක තමයි ජනතාවට ප්‍රදර්ශනය කරලා පෙරහැර පවත්වලා දළදා වහන්සේට පූජෝපහාර දැක්වේ. ඒ නිසා තමයි අපි දළදා මාලිගාවේ සිද්ධ කරන පෙරහැර ඇසල පෙරහැර හැටියට හඳුන්වන්නේ. එතකොට ඔබට තේරෙනවා ඇති ඊටාම් වැදගත් කාරණාවන් ගණනාවක්ම අද දවසේදී සිද්ධ වෙච්ච ඓතිහාසික පුරපසළොස්වක පොහොය දවසක්. ඉතින් මේ පුරපසළොස්වක පොහොය දවසේදී ඔබ හැම දිනම පෙහෙවස් සමාදන් වෙලා සිල්වත් පිරිසක් බවට පත් වෙලා බුදුරජාණන් වහන්සේ විසින් අපට දේශනා කළ ඒ ධර්ම මාර්ගයේහි ප්‍රතිපදාවේ හැසිරෙන්න අපි නැත්තම් කියන ධර්මානුධර්ම ප්‍රතිපත්තියේ හැසිරෙන්නට ගුණදම් පුරන්නට සූදානම් වෙන වෙලාව. පින්වත්නි
මේ සංසාරයේ ඔබට මට අප හැම දිනාටම සැප පිණිස හේතු වෙන්නේ කුසලයමයි. මේ ජීවිතේ කුසල් වඩාගත්තේ නැත්නම් පින් සිද්ධ කරගත්තේ නැත්නම් අපි ජීවිතේ අසරණ වෙච්ච අතරමං වෙච්ච පිරිසක් බවට පත් වෙනවා. නිකමට හිතන්න අදත් අපි මේ manussකමක් ලබාගෙන මොනතරම් ප්‍රශ්න තිබ්බත් කාලය ඇඳලා Tamanට කියලා වාසස්ථානයක් ඇතුව ජීවත් වෙන්න අවස්ථාවක් වාග්යවන්තකමක් ලැබුණේ පින්වත්නි සසර පුරාම පින් කරලා තිබිච්ච නිසා. මේක සුළුපටු පින්කමක් කියලා සලකන්න එපා. එතකොට අපි අද දවසේදී මේ විඳින්නේ අපි పూర్වේ කරගත්ත කුසල විපාක තමයි අපි දැන් මේ විඳගෙන මේ භුක්ති විඳින්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දැන් ඔය සමහර අවස්ථාවන් වල කෙනෙක් කියනවා සමහර දේශනාවල අපිත් අහලා තියෙනවා කුසල් කරන්න පින් කරන්න එපා, ඒ පුද පූජා කරන්න එපා. මොකද ඒවා සංසාරේ මේ විදිහට යනවා ආදී නොයෙකුත් කතන්දර සමහර ඇත්තෝ සමහර අවස්ථාවන් වල කියනවා. අපි දැනගන්න ඕන පින්වත්නි බුදුරජාණන් වහන්සේම අපට දේශනා කළා මා පුඤ්ඤානම් භායිත්ත කියලා මහණෙනි පිනට බය වෙන්න එපා. ඒ නිසා පින් කරන්න කුසල් වඩන්න කියලා දේශනා කළා. එහෙම දේශනාවක් බුදුරජාණන් වහන්සේ කළ නිසා තමයි පින්වත්නි පළවෙනි බුද්ධ වචනයේදී එහෙමත් නැත්නම් පළවෙනි නෙවෙයි බුදුරජාණන් වහන්සේලා දේශනා කරන සියලු බුදුවරයන් වහන්සේලා දේශනා කරන ඉගැන්වීමක් තියෙනවා. පින්නතුන් හැම දිනාටම කටපාඩම් සබ්බපාපස්සා කරණං කුසලස්ස උපසම්පදා කියන. එතෙන්දි සබ්බපාපස්සා කරණං පව් කරන්න එපා කුසලස්ස උපසම්පදා කුසල් වඩන්න කියලා බුදුරජාණන් වහන්සේ අවවාද කරනවා. දැන් කුසල් නිසා සංසාරේ දික් වෙනවා නම් බුදුරජාණන් වහන්සේ කෙනෙක් කවදාකවත් අපට කියන්නේ කුසල් කරන්නට කියලා. එහෙමනම් බුදුරජාණන් වහන්සේ කෙනෙක් අපට කියන්නේ නැහැ, දේශනා කරන්නේ නැහැ. හැබැයි අපට එහෙම දේශනා කළේ පින්වත්නි මේ සංසාරේ අපට නිවන් දකින්නකම් කුසලයේ ඕන කරනවා, සැප ඕන කරනවා. මොකටද සැප ඕන කරන්නේ? සුඛ ප්‍රතිපදාවක ඉඳලා මේ නිර්මාණව අවබෝධ කර ගැනීමටයි කුසලයේ ඕන කරන්නේ, පින ඕන කරන්නේ. සරල උදාහරණයක් ගත්තොත් ඔය ඇත්තු දන්නවා අපිට දන් දෙන්න ඕනකම තියනවා කියලා අපි හිතමු දන් දෙන්න ඕනකම තියනවා. හැබැයි දන් දෙන්න දෙයක් නෑ. මම දුප්පත්, අතිශයින් දුප්පත්. ඒ නිසා මට ඕනකම තිබ්බට දන් දෙන්න බෑ. මගේ හිත තියනවා දන් දෙන්න ඕන කියලා. හැබැයි මට දෙන්න දෙයක් නෑ. එමනම් හිතලා බලන්න පින් කරගන්න කුසල් වඩා ගන්න ඉඩක් තියෙද කියලා. ඒ නිසා තමයි පින්වත්නි අපට සැප තියෙන්න ඕන, අපට යහපත් ජීවිතයක් ගත කරන්න ඕන, කරදර නැති ජීවිතයක් අපට තියෙන්න ඕන. ඒ තිබ්බොත් විතරයි අපිට පුළුවන් වෙන්නේ අපට පිනක් කරගන්න, දහමක් කරගන්න. ඒ නිසා මේ සංසාරයේ දික් වෙන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටි නපඤ්ඤායති අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හා සංයෝජනානං සන්ධාවතං සංසරතං කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා අපිට මේ සත්වයාගේ සංසාරේ ඉමක් කොනක් පේන්නේ නැහැ. අනමතග්ගෝ යම් භික්කවේ පුබ්බා කෝටි නපඤ්ඤායති. කෝටි කියලා කිව්වේ කෙලවරක් නැහැ. පුබ්බා කෝටි අපර කෝටි කියලා දෙකක් තියෙනවා. එතකොට කෙලවරක් පේන්නේ නැති සංසාරයක අපි ඉන්නේ. මේ කෙලවරක් පේන්නේ නැති සංසාරේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඇයි මේ සත්වයා මේ සංසාරයට වැටෙමින් දුක් විඳිමින් මේ සංසාරේ ගමන් කරන්නේ කුමන කරුණක් නිසාද කියන එක දේශනා කරන්නේ අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හා සංයෝජනානං සන්දාවතං සංසරතං කියලා මේ සත්වයා සංසාරේ ඇවිදින්නේ පින්වත්නි මෝඩකම හින්දා, අවිද්‍යාව නිසා. අවිද්‍යාව කියන නීවරණය තියෙන නිසා.
ඒ විතරකුත් නෙවෙයි තණ්හා සංයෝජනානං සන්ධාවතං සංසරතං. තණ්හාවෙන් බැඳිච්චකම නිසා. එතකොට අපි මේ සංසාරයේ දුවන්නේ පින්වත්නි මැරෙමින් නිපෙදෙමින් මේ සංසාර ගමනක් ඔබට මට තියෙන්නේ මේ අවිද්‍යාවෙන් වැහිච්ච තණ්හාවෙන් බැඳිච්චකම නිසයි කියන එක අවබෝධ කරගන්න ඕන. ඒ නිසා මේ කුසලයේ අකුසලයේ නිසා නෙවෙයි. කුසල අකුසල් දෙක නැත්තම් කරන පව්පින් දෙකත් අපට විපාක ලැබෙනවා. මේ සංසාරේ ගමන් කරන්නට ඉවහල් වෙනවා. හැබැයි සංසාරයේ දුවන්නේ පින්වත්නි අපි මෙරි උපදින්නේ මේ අවිද්‍යාව දුරු නොකළ නිසා, තණ්හාව දුරු නොකළ නිසා මේ කාරණා දෙකෙන් යම් කිසි කෙනෙකුට මිදෙන්න පුළුවන් නම් අන්න පුළුවන්කම ලැබෙනවා මේ සංසාරයෙන් එතර වෙන්න. ඒ නිසා අපි පුළුවන් තරම් පින්වත්නි යහපත තමන්ගේ ජීවිතයට කරන්න ඕන. මොකද අපි නරකක් කළොත් නපුරක් කළොත් ඒක ඒකාන්ත ලෙසම අපට විපාක ලැබෙනවානේ. ඔබ දන්නවනේ ඒක. බුදුරජාණන් වහන්සේම දේශනා කරනවනේ යාදි සංවපතේ බීජං තාදිතං හරතේ පලං කල්යාණකාරී කල්යාණං පාපකාරී පාපකං. අපිට යම් කිසි දෙයක් වැපුරුවොත් ඒ වපරපු දෙයට සාපේක්ෂව තමයි අස්වැන්න ලැබෙන්නේ. කල්යාණකාරී කල්යාණං පාපකාරී ච පාපකං. කල්යාණකාරී ධර්ම නැත්නම් යහපත් ධර්ම වැපුරුවොත් එයින් ලැබෙන ප්‍රතිඵලය යහපත්. අයහපත් ප්‍රතිඵල ලැබෙන කර්ම වැපුරුවොත්, ඒ කියන්නේ නරක කළොත්, නපුර කළොත්, අවැඩ කළොත් එයින් ලැබෙන්නේ පින්වත්නි ප්‍රතිවිපාකේ ඒකාන්තම නරකක් නපුරක්මයි. ඒකෙන් වළකින්න පුළුවන් කමක් නැහැ. හිතට බලන්න ඕන තරම් මේ ධහමේ පින්වත්නි නිදර්ශන අපිට තියෙනවා දෙපැත්තටම. අපි මේකට කියන කර්මය කියලානේ. කර්මයෙන් ගැලවුමක් නැහැ. කර්මය අපිත් එක්ක එනවා. කුසල කර්ම වලට හොඳ විපාකෙයි, අකුසල කර්ම වලට නරක විපාකෙයි. ඒකෙන් ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. අභාග්‍යයකට අපි හැමෝම කතා කරන්නේත් පින්වත්නි කුසල කර්මයක් විපාක දෙනකොට අපි ඒක මේ අපි අකුසල කර්මයක් විපාක දෙනකොට ඒක අපි අපේ කර්මයේ කියලා කියාගත්තාට මගේ කර්මය නිසයි මේ අසනීපේ, මගේ කර්මය නිසයි මේ දෝෂේ කියා එහෙම කියාගත්තට අපි කුසලයක් විපාක ලැබෙනකොට එහෙම කියන්නේ ඒක අපේ වාසනාව වගේ සලකන්නේ. යම් කිසි කෙනෙකුට පින්වත්නි ওই manussකම ලැබුණේ, වස්තුව ලැබුණේ ඔබේ උත්සාහයෙන් වෙන්න පුළුවන්. තවත් ලෝකේ උත්සාහවන්ත වෙන මිනිස්සු ඕන තරම් ඉන්නවා. හැබැයි දුප්පත් ඒ අයට නැහැ. සමහර වෙලාවට ඔබ ඔය මහන්සි වෙන තරමට වඩා කොච්චර කායිකව මහන්සි වෙන මිනිස්සු මේ ලෝකේ ඉන්නවද? හැබැයි මේ මිනිස්සු හරි දුප්පත්. කොච්චර මහන්සි වුණත්. එතකොට ඔබට තේරෙනවා ඇති මේකට පින්වත්නි හේතුව මේ සංසාරේ අපි කරගත්ත දේවල්මයි. දැන් බලන්න උදාහරණ කීපයක් අපි අරගමු. දැන් ලෝසක මහරහතන් වහන්සේ ගැන මේ පින්නතුන් දන්නවනේ. ලෝසක මහරහතන් වහන්සේ කුඩා කාලේදී මව් කුසට ආපුවාම අම්මට කෑම නැති වුණා. යන්නේ නමන් නැති වුණා. ඊට පස්සේ මේ දරුවා ප්‍රසූත කළාට පස්සෙත් එහෙමමයි. ඒ නිසා දරුවා Tamanට සොයාගෙන කන්න පුළුවන් කාලේ වෙනකොට මේ අම්මා අතහැරලා දැම්මා. ඒ තරම් අභාග්‍ය සම්පන්නයි. ඒ පවුලට කන්න නැති වුණා විතරක් නෙවෙයි මුළු ගමටමත් ආහාර නැති වුණා. අන්තිමට පැවිදි බව ලැබලා පින්වත්නි උතුම් අරහත් පදවියටත්පත් වුණාම ලෝසක මහරහතන් වහන්සේ කියලා හැඳින්වුවාම ඒත් කවදාකත්ම කුස පිරෙන්න ආහාරයක් ලැබුණේ නැහැ. රාජරාජ මහාමාත්‍යන්දී පින්නතුන්ලා දන් දෙනකොට ඒ දාන පින්කම් වලටත් වඩිනවා. එහෙනම් කොහොමද හම්බුන්නේ නැහැ කියලා කියන්නේ? අභාග්‍යක තරම කියන්නේ පින්වත්නි දානි බෙදන්න එනකොට ඒ දායකයාට පේන්නේ පාත්‍රේ පිරිලිතරල යන ආහාර තියෙන බව. හැබැයි ආහාර නැහැ. හැබැයි මේ දායකින්ට පේනවා මේ පාත්‍රේ පිරිලිතරල යන ආහාර තියෙන බව. ඒ නිසා ඒ ඇත්තෝ ළඟට අරන් එන දානි ටික බෙදන්න නැතුව ආපහු යනවා. අභාග්‍යක තරම. ඉතින් ওই විදිහට පින්වත්නි උන්වහන්සේ පිරුණුවම් පාන්න සූදානම් වෙන මොහොතේදී එදා සාරිපුත්ත මහරහතන් වහන්සේ
පිණ්ඩපාතේ ගිහිල්ලා උන්වහන්සේ දානේ හොයාගෙන ඇවිත් ගිතෙල් පාත්‍රයක් අරන් ඇවිත් ඒක මේ ස්වාමීන් වහන්සේගේ අතර දුන්නොත් එය අතුරුදහම් වෙන බව දන්න නිසා සාරිපුත්ත මහරහතන් වහන්සේ අතේ තියාගෙන වැළඳෙව්වේ. එහෙම වළඳවලයි අන්තිමට පිරුණුවම් පානා වෙලාවේදී යන්තම් පින්වත්නි බඩ පිරෙන්න ආහාරයක් ලබා ගත්තේ. ඔබ දන්නවද ඇයි එහෙම වුණේ කියලා? කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලෙදී මේ හාමුදුරුවෝ නැත්නම් මේ ලෝසක මහරහතන් වහන්සේ ඊටාම ශ්‍රද්ධාවෙන් පැවිදි වෙච්ච භික්ෂුන් වහන්සේ නමක්. මේ විදිහට පැවිදි බව ලැබලා මේ ශාසනයේ වැඩ ඉනකොට උන්වහන්සේගේ විහාරස්ථානයට ආගන්තුක ස්වාමින් වහන්සේ නමක් පිටස්තරින් වැඩියා. මේ ආගන්තුක ස්වාමින් වහන්සේ වැඩියාම මේ ස්වාමින් වහන්සේ කල්පනා කළා මෙහි තියෙන දානමාන ආදී දේවල් ලැබුණාම ඒවා වළඳලා ඒවට හිත වැටිලා මේ ආරාමයේ අතහැරලා යන්න නැති වෙයිද දන්නේ නැහැ කියලා. ඔහොම හිත ඉන්නකොට දායකයෙක් දානිකුත් ආරාධනා කළා. ඒ දානේ ආරාධනා කළාම මේ දානයට උන්වහන්සේ රැගෙන යන්න බෑ කොහොම හරි මග අරින්න ඕන කියලා කල්පනා කරගෙන ඒ දානි දවසේ පින්වත්නි මේ ස්වාමින් වහන්සේ කාමරේ වැඩ ඉඳද්දී නියපිටින් ඒ දොරට තට්ටු දැම්මා කතා කරන්න. ඉතින් උන්වහන්සේට මේක ඇහුන්නේ නැහැ, දොර ඇරුන්නේ නැහැ. ඒ හින්දා මේ හරු තනියෙන් දානෙට වැඩියා. ගිහිලා දායකයාට කිව්වා මම කතා කළා නිදිද දන්නේ කොහොම හරි නැගිට්ටේ නැහැ. ඉතින් උන්වහන්සේ ආවේ නැහැ කියලා. ඉතින් මේ ස්වාමින් වහන්සේට දන් ටික දීලා ඊට පස්සේ පාත්‍රයේ පුරවල පින්වත්නි දානයක් මේ දායකයා දුන්නා. ඒ ස්වාමින් වහන්සේට මේක ගිහිල්ලා පූජා කරන්න කියලා. මේ දානි පාත්‍රෙත් අරගෙන එනකොට පන්සලට මේ හාමුදුරුවෝ තනියෙන් කල්පනා කරනවා යම් විදිහකින් මේ දානයට අරන් ගිහින් දුන්නොත් මේ රසමුසු ආහාර දුන්නොත් ආපහු නැවත මේ පන්සලෙන් යවා ගන්න බැරි වෙයි, එලව ගන්න බැරි වෙයි. ඒ නිසා මේ ආහාර ටික දෙන්න බෑ කියලා මගේ එනකොට පින්වත්නි ගිනි ගොඩක් තිබ්බා. මේ ගිනි ගොඩට හැලුවා මේ දානි පාත්‍රය. මේ කර්මය කරගත්තාම මේ නපුරු කර්මය කරගත්තාම ආපහු පන්සලට එනකොට අර ස්වාමීන් වහන්සේ පින්වත්නි කාමරේ දොරත් වහලා ජනෙලුත් වහලා හැබැයි ඒ ස්වාමීන් වහන්සේ නැහැ කාමරේ. එතකොට තමයි මේ හාමුදුරන්ට වැටහුනේ දොරත් අරින්න නැතුව ජනේලෙත් අරින්න නැතුව කොහොමද මෙයා එළියට ගියේ? එහෙනම් ඒකාන්ත ලෙසම මේ ඉඳලා තියෙන මහරහතන් වහන්සේ නම. අනේ මම මේ මහරහතන් වහන්සේ නමගේ දානි පාත්‍රේ නේද මේ ගින්නට හැලුවේ, වැරද්දුවේ. මෙහෙම කල්පනා කළ පසුතැවිල්ලටපත් වුණා පින්වත්නි. එහි විපාක වශයෙන් අවීචි මහ නරකේ ඉපදුනේ. ඒක විඳලා තමයි අපේ භාග්‍යවතුන් වහන්සේගේ කාලේ මේ ශාසනයේ එදා මහානදම් පුරපු කෙනෙක් හොඳට අර කරපු අකුසලයක් එක තමයි මේ දේ උනේ. එහි ප්‍රතිඵලයක් විදිහට පින්වත්නි ආපහු නැවත අපේ බුදුහාමුදුරන්ගේ ශාසනයේ ඉපදුනා. උතුම් මහරහත් පදවියක් ලබන්නත් පුළුවන් වුණාට අර කරපු අකුසලයේ ගෙවිලා තිබුණේ නැහැ නිසා ඒක එක්කණක් තිබුණා, කෑල්ලක් තිබුණා. ඒ නිසා කවදාකවත් කුස පිරෙන ආහාරයක් ලැබුවේ නැහැ. ඔය වගේම හිතලා බලන්න පූතිගත්ත තිස්ස හාමුදුරුවෝ මේ පින්නතුන් දන්නවනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ යම් කෙනෙක් ගිලනුඬ උපස්ථාන කරනවා නම් ඒක මට කරන උපස්ථානයක් හා සමානයි කියලා පූතිගත්ත තිස්ස හාමුදුරුවෝ පිළිබඳව එදා දේශනා කළේ. ස්වාමීන් වහන්සේ නමක් ඇගේ ගෙඩියක් ආවා. ගෙඩිය ආවා මුළු පුංචි අබෑට තරමේ ගෙඩි. ආපහු ඒවා තව ටිකක් ලොකු වුණා නෙල්ලි ගෙඩි තරමට. තවත් ටිකක් යනකොට බෙලි ගෙඩි තරමට ලොකු වෙලා මේවා පුපුරලා සරව ගන්න ගත්තා. පෙරවන් ඉන්න සිවුර ඇඟට ඇලුනා. වේදනාවෙන් ඇඳේ ඉන්නකොට භාග්‍යවතුන් වහන්සේ වැඩම කරලා උන්වහන්සේට අනිත් භික්ෂුන් වහන්සේලාගේ උදව්ගතු නාවලා උන්වහන්සේට බොහෝම සත්කාර කළා. ගිලනට උපස්ථාන කළා. එදා තමයි සුවයක් ලැබුවේ. ඒ සුවයක් ලැබු දවසේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා, ධර්මයේ දේශනා කළා. පින්වත්නි, ඇයි මේ විදිහට පූතිගත තිස්ස හාමුදුරුවන්ට මේ වගේ වාසනාවක් තිබිලත්, සසර ගිනි නිවා ගන්න වාසනාවක් තිබිලත්
ඇයි මෙහෙම වුණේ කියලා භික්ෂුන් වහන්සේලා විමසනකොට භාග්‍යවතුන් වහන්සේ අතීත කතාව දේශනා කළා. අතීතයේදී කුරුළු වැද්දෙක් විදිහට ඉඳලා කුරුල්ලෝ අල්ලලා ඒ කුරුල්ලෝ විකුණුවා මස් පිණිස. සමහර වෙලාවට අල්ලාගත්ත කුරුල්ලෝ අද විකුණ ගන්න බැරි වුණොත් ඒ ඇත්තන්ගේ තටු කැපුවා, කකුල් කැඩුවා, පියාඹන්න බැරි වෙන්න, පහුවදාට විකුණ ගන්න. එහෙම කරලා පින්වත්නි විකුණලා එහෙම තමයි ජීවිකාව කළේ. බලන්න එහි ප්‍රතිඵලයේ විදිහට මුළු සංසාරේ පුරාම අවීචයේදී දුක් විඳලා අපේ භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයේ මනුස්සාත්ම භාවයක් ලබාගෙන මිනිසෙක් වුණා විතරක් නෙවෙයි පැවිද්දෙක් බවටත් පත් වුණා. ඒ පැවිද්දෙක් බවට පත් වෙලත් අන්තිමට ඒක පින්වත්නි විපාක ලැබුවා. ගැලවුමක් නැහැ. බලන්න කුණ්ඩදාන ස්වාමින් වහන්සේ. කුණ්ඩදාන කියලා ස්වාමින් වහන්සේ නමක් හිටියා. කුණ්ඩදාන ස්වාමින් වහන්සේ පින්වත්නි 80 මහා ශ්‍රාවකයන් අතර ශ්‍රාවකයන් වහන්සේ නමක්. පළමුව සලාක ලබන්න උන් අතර අග්‍රස්ථානයට පත්වෙච්ච මහරහතන් වහන්සේ. 80 මහා ශ්‍රාවකේ කුණ්ඩදාන ස්වාමින් වහන්සේ. කුණ්ඩදාන ස්වාමින් වහන්සේ මුල් කාලෙදී පින්වත්නි රහත් වෙන්න පෙර ආතුව භික්ෂුන් වහන්සේලාත් ගිහියොත් සියලු දෙනාම එයාට පරිභව කරනවා, නිඳා කරනවා. මොකද හේතුව මේ ස්වාමින් වහන්සේ යන තැන කාන්තාවක් පිටිපස්සෙන් එනවා. කුටියේ ඉන්න කොටත් කාන්තාවක් ඉන්නවා, අනිත් අයට පේනවා. හැබැයි මේ හාමුදුරු දන්නේ නැහැ. ඒ නිසාම මේ ස්වාමින් වහන්සේට චෝදනා කරනවා ඔබ මහා දුස්සීලෙක් කියලා අර ස්වාමින් වහන්සේලා චෝදනා කරනවා. එහෙම චෝදනා කරනකොට මේ හාමුදුරුවෝ මම නෙවෙයි ඔබලයි දුස්සීල කියලා පෙරලා බයිනවා. එතකොට මේ කුණ්ඩදාන ස්වාමින් වහන්සේට අර හාමුදුරුවෝ ගිහියෝ චෝදනා කරන ඔබ වහන්සේ බොහොම දුස්සීල කෙනෙක් මේ වගේ කාන්තාවක් එකට ඉන්නේ කියලා එහෙම චෝදනා කරනකොට මේ හාමුදුරුවෝ මොකද කරන්නේ? අනික් අතට පෙරලා බයිනවා. බුදුරජාණන් වහන්සේ ওই නිසා පින්වත්නි දවසක් කුණ්ඩදාන හාමුදුරුවෝ ගෙන්නගෙන මාවෝච පරුසං කංචී උත්තා පටිවදෙය්‍යුතං දුක්ඛයි සාරම්භ කතා පටිදණ්ඩා පුසෙය්‍යුතං සචේ නරේසියත්තානං කංසෝස උපහතෝ යතයිස පත්තෝ සිරිබ්බානං සාරම්භෝ තේන විජ්ජති කියලා මේ සාරම්භතාවයේ පිළිබඳව දේශනාවක් කළා. සාරම්භතාවය කියලා කියන්නේ එකට එක කරනවා කියන එක. කවුරු හරි යමක් කළොත් ඊට වඩා වැඩි දෙයක් කරන්න හිතනවා නම් ඒකට කියනවා සාරම්භතාවය කියලා. කවුරු හරි මට බයිනකොට මම කල්පනා කරනවා මෙයාට ගහන්න ඕන කියලා. කවුරු හරි මට ගහනකොට මට පෙරලා තරහ එනවා මෙයාව මරන්න ඕන කියලා. අන්න ඒකට කියනවා පින්වත්නි සාරම්භතාවය. සාරම්භතාවයේ කුසල සාරම්භතාවය අකුසල සාරම්භතාවය කියලා මේකේ දෙපැත්තක් තියෙනවා. එතකොට මේ භික්ෂුන් වහන්සේට මේ කුණ්ඩදාන ස්වාමින් වහන්සේට බුදුරජාණන් වහන්සේ මේ ගාථාවෙන් ධර්මයේ දේශනා කළා. ඒ නිසා එකට එක කරන්න එපා. ඒක දුකට හේතු වෙනවා කියලා අවවාද කළා. මේ අවවාදය අහලා පින්වත්නි උතුම් අරහත් ඵලයේ පිහිටියා කුණ්ඩදාන ස්වාමින් වහන්සේ. කුණ්ඩදාන ස්වාමින් වහන්සේට ඇයි මෙහෙම වුනේ? ඇයි මෙහෙම වෙන්න හේතුව මොකද්ද? කියලා එදා බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා විමසුවාම ඒ ගැන දේශනා කළා. එක්තරා ආත්මික පින්වත්නි බොහෝම හොඳින් ශාසනය පැවිදි බව ලවපු ස්වාමීන් වහන්සේලා දෙනමක් හිටියා. බොහෝම යාළුවෝ දෙන්නෙක් ඒ වගේම ඊටාම් ප්‍රතිපදා වේදෙන ස්වාමීන් වහන්සේලා දෙනමක්. මේ ස්වාමීන් වහන්සේලා දෙනම දවසක් පිණ්ඩපාතේ වැඩලා කැලෑ පාරකින් එනකොට එක ස්වාමීන් වහන්සේ නමකට ශරීර කෘත්‍ය කරන්න කැලේට යන්න ඕන වුණා. කැලේට ගියා. අනිත් ස්වාමීන් වහන්සේ පාරේ හිටියා. එක්තරා දේවතාවෙක් හිටියා. මේ දේවතාවට මේ සමගිව ඉන්න මේ ස්වාමීන් වහන්සේලා දෙනමගේ සමගි බව බිඳින්න ඕන කියලා හිතුණා. පාපකාරී දෙවිවරු ඉන්නවා. ඒ වගේ අදහස් තියෙන. එතකොට මේ දේවතාවට හිතුණා මේ වික්ෂුන් වහන්සේලා දෙනමගේ සමගි බව බිඳින්න ඕන, කඩන්න ඕන කියලා කල්පනා කරගෙන අර ස්වාමීන් වහන්සේ ශරීරකෘත්‍ය කරලා කැලෑවෙන් ආපහු පාරට එනකොට මේ දේවතාවා කාන්තාවගේ වේශයක් මවාගෙන
තමන් ඇඳගෙන ඉන්න ඇඳිවත සකස් කරමින් හැට්ටය සකස් කරමින් මේ හාමුදුරන්ගේ පිටිපස්සෙන් එනවා. එනකොටම පාරේ ඉන්න අනිත් ස්වාමීන් වහන්සේ දුටුවා දැක්ක ගමන් අයිත් කැලේ ඇතුළට දිව්වා. පාරේ ඉන්න අනිත් මිත්‍ර ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මෙයා කැලෑව ඇතුළට ගිහිලා දුස්සීලයෙක් බවට පත් වුණා. කාන්තාවකුත් පිටිපස්සෙන් ආවා. ඒ නිසා මෙයා අපිරිසුදු වෙච්ච කෙනෙක් කියලා එතෙන් පටන් මේ ස්වාමීන් වහන්සේ අර හාමුදුරුවොත් එක්ක කතා නොකර හිටියා. සමගිය බිඳලා දැම්මා. මේ දේවතාවා සෙල්ලමට වගේ කරපු වැඩේ පින්වත්නි ඒ දේවාත්මයෙන් මිදිලා ඊට පස්සේ අපාගාමී වෙලා සංසාරයේ දිගට විපාක ලැබිලා අපේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ බොහෝම ශ්‍රද්ධාවෙන් පැවිදි වෙච්ච කුණ්ඩදාන හාමුදුරුවෝ. හැබැයි එයා දන්නේ නැහැ කාන්තාවක් පිටිපස්සෙන් එනවා. ඒක එයාට පේන්නේ අනිත් හැමෝටම පේනවා. ඒ නිසා එයා පෙරලා බනින්නේ මම නෙවෙයි දුස්සීල ඔබලයි දුස්සීල කියලා දොස් කිව්වේ ඒකයි. එතකොට පින්වත්නි බලන්න ඒ අකුසල පැත්ත. දැන් ওই වගේම ජෝතිය සිටුවරයා ගැන බලන්න. ජෝතිය ජටිල ධනමෙණ්ඩක පූර්ණ වර්ධන කාකවල්ලි ආදී අමිත භෝගී සිටුවරු හිටියා. ජෝතිය සිටුවරයාට කවමදාකවත් පින්වත්නි කිසිම දෙයක් අඩු වුණේ නැහැ. බත් මුට්ටියක් කෙව්වත් ඒ බත් මුට්ටියේ බත ගන්නකොට ඒකේ හිස් නැහැ ආපහු නැවත පිරීලා. කවදාකවත්ම තමන්ගේ අටකොටු හිස් වෙන්නේ නැහැ. කොච්චර අරගත්තත් ඒවා ඉබේ පිරෙනවා ඒ මට්ටමට. හිතන්න එතකොට කොච්චර කුසලයක් කරලා තියෙන්න ඕනද එහෙම වෙන්න අමිත භෝගී කෙනෙක් වෙන්න. මොකක්ද හේතුනේ? කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ පින්වත්නි කාශ්‍යප බුදුරජාණන් වහන්සේ බණ කියනකොට බොහෝ මිනිස්සු හිටියා පන්සල් ආවේ නැහැ බණ ඇහුවේ නැහැ. දැන් ඔය අදත් ඉන්නේ. දැන් ඔබ ඇවිල්ලා ඔය සිල් සමාදන් වුණාට සමහර වෙලාවට පන්සල අසලම ඉන්න මිනිස්සුත් කවදාකවත් පන්සලට එන්නේ නැහැ. බණක් දහමක් අහන්නේ නැහැ. ආගමක් දහමක් ගැන එහෙම ලොකුවට සැලකිල්ලක් නැහැ. සීලයක් සමාදන් වෙන්නේ නැහැ. තරුණියෝ නම් කමක් නැහැ කියමුකෝ. කමක් නැත්තේ නැහැ. අපි එහෙම කියමුකෝ. මොකද ලංකාවේ කලාවක් විදියට සිල් ගන්නේ වයසක ඇත්තෝ නිසා. සමහර වෙලාවට තමන් වස් වයස් ගිහිල්ලා අවුරුදු 60 70 වෙලත් පුළුවන්කම තිබෙද්දිත් එහෙම සීලයක්වත් සමාදන් වෙන්නේ නැති කොච්චර මිනිස්සු ඉන්නවද අපේ ගම්වල. පරලොවක් ගැන එහෙම විශ්වාසයක් නැති. නැත්තම් තමන් මැරෙන්නේ නැති වෙයි කියලා කල්පනා කරන. මොන අභාග්‍යයක්ද කියලා හිතලා බලන්න. අර චුන්දසූකර වුණා වගේ දෙව්රම් වෙහෙර ළඟම හිටපු චුන්දසූකරත් පන්සල් ගියේ නෑනේ කවදාකවත්. අනිත් ඈත ඉන්න මිනිස්සු ඇවිල්ලා බණ දහම් ඇහුවා. බුදුරජාණන් වහන්සේ බැහැ දැක්කා. පුද පූජා පැවැත්තුවා. ඒවා සේරම කුසල් කරගෙන ගියා. චුන්දසූකරට පන්සලේ හඬ ඇහෙන මානේ ඉඳගෙනත් ඒවා නොකර සත්තු මරමනා ඉඳලා අවීචි මහා නරකයට ගියා. අදත් දුක් විඳිනවා ඇති. ඒ නිසා පින්වත්නි අපි හැමදෙනාම අවබෝධ කරගන්න ඕන එදත් එහෙම මිනිස්සු හිටියා. මේ ජෝතිය සිටුවරයා කල්පනා කළා ඒ කාලේදී මණික් වෙලෙන්දෙක්. එයා කල්පනා කළා මේ මිනිස්සු මේ උතුම් බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා බණ කියද්දිත් අනේ මිනිස්සු එන්නේ නැහැ කොයිතරම් අභාග්‍ය සම්පන්නද. ඒ නිසා මේ මිනිස්සුන්ට බණ පදයක් අස්සන්න ඕන කියලා කල්පනා කරලා තමන් විකුණන මණික් පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්න ආරාමේ මිදුලේ වැළලුව හැම තැනකම ප්‍රසිද්ධ කළා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න මළුවේ මණික් තියෙනවා කියලා. මිනිස්සු මණික් ගන්න පොරකකාවා. එහෙම පොරකකායන මිනිස්සුන්ට බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට පැත්තක බණ කියනවා. ඒ බණ ඇහෙනවා. නොදැනුවත්ව මිනිස්සු එතෙන්ට කිට්ටු වුණා. එහෙම කිට්ටු වෙනකොට බොහෝ පිරිසක් පින්වත්නි උතුම් සෝවාන් ඵලෙහි පිහිටියා. බොහෝ පිරිසක් ධර්ම අවබෝධය ලබා ගත්තා. බණ අහන්න නෙවෙයි ආවේ. දැන් බලන්න කේමා වගේ කෙනෙක් ගැන හිතලා බලන්න. කේමා අග්‍ර ශ්‍රාවිකා වුණා. හැබැයි කේමා බුදුරජාණන් වහන්සේ රූපේ අගුණ කියනවා කියලා කවදාකවත් පන්සල් එන්න හිතුවේ නැහැ. හැබැයි දෙව්රම් වෙහෙර පිළිබඳව කළ වර්ණාව අහපුවාම මේ රූමත්කමට කැමති කේමාට හිතුණා
මේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න මේ රමණීය ආරාමයේ බලන්න ඕන, පන්සල බලන්න ඕන, උයන බලන්න ඕන. බුදුරජාණන් වහන්සේ බලන්නවත් බණහන්නවත් නෙවෙයි කේමයිද ආවේ පන්සල බලන්න. ඒ ආපුකම නිසා පින්වත්නි අන්තිමට පැවිදි බවත් ලබලා මේ ශාසනයේ අග්‍රශ්‍රාවිකාවක් බවට පත් වුණා. ඒ වගේ ජෝතිය සිටුවර එහෙම කරන නිසා තමයි පින්වත්නි එහි විපාක වශයෙන් සංසාරයේ විපාක ලැබිලා අපේ බුදුරජාණන් වහන්සේ කාලෙදී අමිත භෝගී සිටුවරෙක් බවට පත් වුණේ. තව ඉතින් ඕන තරම් අර කාකවලිය කියන දුගියා ගැන හිතලා බලන්න. ඒත් එහෙම ඉතින් ওই වගේ ඕන තරම් කතාවල් තියෙනවා පින්වත්නි මේ ශාසනයෙහි අපිට ඒ ගැන කතා කරන්න. ඉතින් ඒ නිසා ඔබ තීරණය කරන්න ඕන යහපතක් කළොත් හොඳක් කළොත් ඒකාන්ත ලෙසම ඒ හොඳ බවට පත් වෙනවා. එහෙම නැත්නම් ඒක Tamanට දුගතිය පිණිසමයි හේතු වෙන්නේ. අද මම විශේෂයෙන් බලාපොරොත්තු වෙන පින්වත්නි මේ අතන්ට පුංචි ධර්ම කාරණාවක් කියලා දෙන පුංචි නැහැ ගැඹුරු ධර්ම කාරණාවක්. මොකද මීට අවුරුදු 2611කට කලින් අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අද වගේ දවසක තමයි අප හැමදෙනාටම ධර්මඥානය දිනු කරගන්න නැත්නම් මේ සංසාර දුකින් අත මිදෙන්න අවශ්‍ය කරන දේශනාව මේ උතුම් ධර්මය අපට කියලා දුන්නේ. ඒ නිසා අපි සරල ධර්මයේ නෙවෙයි මේ ධර්මයේ තියෙන යථාර්ථය ඇත්ත ගැඹුරු කොටස අවබෝධ නොකරගත්තොත් පින්වත්නි අපිට මේ සංසාර දුක පිළිබඳවවත් මේ සසර පිළිබඳවත් අවබෝධයකට එන්න බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ සංයුත්ත නිකායේ පින්වත්නි කස්සක සංයුත්ත නිකායේ සගාත වර්ගයේ කස්සක කියලා සූත්‍ර දේශනාවක්. මේ සූත්‍ර දේශනාව සිද්ධ කළේ ඇත්තටම බුදුරජාණන් වහන්සේ මාරයා අරමුණු කරගෙන. දවසක් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දෙව්රොම වැඩ ඉඳලා භික්ෂුන් වහන්සේලාට ධර්මය දේශනා කරන්න සූදානම් වෙනකොට මාරයා මේක දැක්කා. මාරයා පවට පිනට කැමති නැහැ. කෙනෙක් දුක අවබෝධ කරගන්නවාට සසරින් එතර වෙනවාට මාරයා කැමති නැහැ. මාරයා කැමති අපි සංසාරෙම තියන්න. ඒක තමයි මාරයාගේ ස්වභාවය. ඒ නිසා මේ මාරයා ඒ වෙලාවේදී ගොවියෙකුගේ වෙස්යක් මවාගෙන මඩ තැවරිච්ච ඇඳුමක් ඇඳන් කොණ්ඩේ අවුල් කරගෙන නගුලක් කර තියාගෙන මේ වගේ කරගෙන බුදුරජාණන් වහන්සේ බණ කියන තැනට පැමුණුණා. පැමිණිලා බුදුරජාණන් වහන්සේගෙන් මාරයා අහනවා අපි සමන බලිවද්දේ අද්දසාති ශ්‍රමණය මගේ හරක් එහෙම දැක්කද කියලා බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් ඇහුවා. කිම්පන පාපීම තේ බලිවද්දෝති. පාපී මාරය මේ ඔබට කුමක් පිණිසද නැත්නම් ඔබට මොකටද හරක් කියලා බුදුරජාණන් වහන්සේ විමසීම් කළා. එතකොට මාරයා දැනගත්තා බුදුරජාණන් වහන්සේ තමන් හඳුනාගත්ත බව. ඒ නිසා තමන් හඳුනාගත්ත නිසා දැන් තේරුමක් නැහැ මේ බොරුවට ගොවියෙක් වගේ වෙස් වලාගෙන හිටියාට. ඒ නිසා මේ මාරයා තේරුම් ගත්ත බුදුරජාණන් වහන්සේ තමන් දැනගත. මාරයා කියලා කියන්නේ පින්වත්නි එක එක අවස්ථාවල එක එක වේසමවා ගන්න. සමහර අවස්ථාවල තියෙන බණ කතාවල බුදුහාමුදුරුවෝ වගේත් ආවා. ඒ වගේම දුසී මාරයා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ කුසට එක වෙලාවක් ගිහිල්ලා මහා කුසේ වේදනාවක් ඇති කළා. ඒ වගේ මාරයාගේ දූවරු තුනේ ඉන්නවා මාර දීතු කියලා සූත්‍රයක් තියෙන සංයුත්ත නිකායේ මාර සංයුත්තේ තණ්හා රති රඟා කියලා මේ විදිහට දූවරු තුන් දෙනෙක් ගැන. ඒ නිසා මේ මාරයා පින්වත්නි නොයෙකුත් ආකාරයෙන් නොයෙකුත් වේස මවාගෙන මේ දහමට යොමු කරන ඇත්තෝ දහමින් ගලවන්න නොයෙකුත් ආකාරයේ උත්සාහ කරනවා. ඔබ මතක තියාගන්න ඔබට යම්කිසි විදියකින් දහම දියුණු කරන්න බැරි යම්කිසි ප්‍රශ්නයක් ඔබට බාධාවක් එනවා නම් ඒ මාරෙක් තමයි ඔබට ඉන්නේ. අපි හිතන්නකෝ නිකමට හරි ඔබ ගෙදර ඔබේ තියෙන රූපවාහිනිය දාගෙන බණක් අහන වෙලාවේදී දරුවෙක් හරි වෙන කෙනෙක් හරි ඇවිල්ලා channel එක මාරු කරලා බණ අහන්න දෙන්නේ නැතුව වෙන දෙයක් කරනවා නම් ඒ මාරෙක් තමයි ආවේ. ඔබ බණ අහන්න ලෑස්ති වෙනකොට ඔබ කුසලයක් වඩන්න සූදානම් වෙනකොට ඔබට මාරෙක්
අවහිර වුණා. ඒ මාරයා දරුවෙකුගේ වෙස්යෙන් එන්නත් පුළුවන්. ඒ මාරයා දරුවගේ නැත්නම් වෙන පුංචි දරුවෙක් වගේ එන්නත් පුළුවන්. දැන් මේ පුංචි දරුවා තමයි channel එක වෙනස් කළේ. ඒ වගේ පින්වත්නි මේ කුසලයට බාධා කරනවා, කුසලයට අපට හානි කරනවා. දැන් බුදුරජාණන් වහන්සේ පාරමිතා පුරන කාලෙදිත් මාරයා පස්සෙන් ආවා. බෝසත් අවදීයේදී දුෂ්කර ක්‍රියා කරනකොටත් ඕක අතහරින්න කියලා මාරයා ඇවිල්ලා බොහොම හිතවත් කමින් කිව්වා. වජ්‍රාසනයට අයිතිවාසිකම් කිව්වා. බුදුරජාණන් වහන්සේට නෙවෙයි ඕක අයිති, ඕක මටයි අයිති කියලා මාරයා වජ්‍රාසනයට. අපි කියන්නේ පින්වත්නි ඒකයි බුද්ධත්වයේ ලැබෙනකොට මාර පරාජය කළා කියලා කියන්නේ. ඒකයි මාරයව තමයි පරාජය කළේ. මාරයා පින්වත්නි හඳුන්වනවා මේ ශාසනයේ පමත්ත බන්දු කියලා. නමුචි පමත්ත බන්දු ඔය වගේ නම් ගොඩකින් හඳුන්වනවා. පමත්ත බන්දු කියලා කියන්නේ යම් කිසි කෙනෙක් මේ ශාසනයෙහි පමා වෙනවා නම් මොනවටද? කුසලයට. පමා වෙනවා නම් අන්නේ පමා වෙන කෙනාගේ නෑදෑයා තමයි මාරයා. යම් කිසි කෙනෙක් කුසල් වඩන්න පමා වෙනවා නම් අවබෝධ කරගන්න ඕන මම මාරයාත් එක්ක යාළු වෙච්ච කෙනෙක්. මාරයා මගේ හිතවතෙක්. ඒ නිසා තමයි මට මේ කුසල් වඩන්න බැරි, හිත දෙන්නේ නැත්තේ, පන්සල් යන්න බැරි, සීලයක් සමාදන් වෙන්න බැරි, බණක් භාවනාවක් කරන්න බැරි. ඒකට හිත දෙන්නේ නැත්තේ. මම පමත්ත බන්දුගේ ඥාතියෙක්. මාරයාගේ නෑදෑයෙක්. ඒ නිසයි මට මේක අමාරු. ඒ නිසා පින්වත්නි මාරයෝ 5 දෙනෙක් ඉන්නවනේ. දැන් දේවපුත්ත මාර, ක්ලේශ මාර, අபிසංකාර මාර, ස්කන්ධ මාර, මච්චු මාර කියලා මාරයෝ 5 දෙනෙක් ඉන්නවා. මච්චු මාර අපට හුරුයි. මච්චු මාර කියලා කියන්නේ මරණයටපත් වෙන එක. අපි ඒක දන්නවා. අපි මැරෙන්නේ. කෙනෙක් මරණයටපත් වුණා කියලා කියන්නේ මච්චු මාර. දේවපුත්ත මාර කියන්නේ සදිව්‍ය ලෝකවල එකතරා දේව දෙක නිකායක් තියෙනවා පින්වත්නි. පරනිම්මිත වසවත්තිය. බොහෝම සැප අධික දිව්‍ය ලෝකයක්. පරනිම්මිත වසවත්තියේ අධිපති දෙවියා වසවර්ති දිව්‍ය පුත්‍රයා. එයා කුසලයට කැමති නැහැ. එයා අකුසලයට කැමති. ඒ නිසා යමෙක් නිවන් දකින්න උත්සාහ කරනවා නම්, සසර දුක්ගිරි නිවන්න උත්සාහ කරනවා නම් ඒකට බාධා පමුණුවනවා. ඒ වසවර්ති මාරයාගේ ස්වභාවය. ක්ලේශ මාර කියලා කියන්නේ පින්වත්නි කෙලෙස් ටික. දැන් බුදුරජාණන් වහන්සේ එදා වෙසක් පුර 15ක් පොහොය දවසේ බෝධි මූලයේදී පරාජය කළේ ක්ලේශ මාරයා. ඒකට කියනවා ක්ලේශ මාර කියලා. ඒ වගේම කන්ද මාර කියලා කියන්නේ ස්කන්ධ. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ ධර්මයන් පහත් බුදුරජාණන් වහන්සේ මාරය හැටියට දේශනා කළේ. අபிසංකාර මාර කියලා කියන්නේ අபிසංකාර කියලා කියන්නේ පින්වත්නි රැස් කරන දේවල්. එහෙමත් නැත්නම් කුසල්. එහෙමත් නැත්නම් අකුසල්. අපි කියමු කර්ම කියලා. අபிසංකාර කියලා කියන්නේ කර්ම. ඒතර කර්ම තියෙනවා 3ක්. පුඤ්ඤාபிසංකාර, අපුඤ්ඤාபிසංකාර, ආනිඤ්ඤාபிසංකාර. පුඤ්ඤාபிසංකාර කියන්නේ පිං. අපුඤ්ඤාபிසංකාර කියන්නේ පව්. ආනිඤ්ඤාபிසංකාර කියලා කියන්නේ ධාන. එතකොට මේ පින් පව් ධාන කියන ඒවත් පින්වත්නි මාර හැටියට සඳහන් කරන්නේ ඒවත් මේ සංසාරයේ අපට විපාක ලැබුණාම මේ සසර දිග ගමනක් තියෙනවා. සංසාරයේ අපට මේවා නිසා මේ දුක් නිසා අපට මේ සංසාරේ මහ දිග ගමනකට යන්න සිද්ධ වෙනවා. ඒවා විපාක ලැබෙනවා. කර්ම ගෙවන්න වෙනවා. ඒ නිසා ඒවටත් කියනවා මාර කියලා සඳහන් කරන්නේ. එතකොට පින්වත්නි මේ මාරයාටින් අපට ගැලවුමක් නැහැ කොයි වෙලාවකවත්. මාරයාගේ සේනාවකුත් ඉන්නවා. ඒ සේනාවට කියනවා දසමාර සේනාව කියලා. කාමාතේ පඨමා සේනා ဒ ුතිය අරති උච්චති තතියා කුප්පිපාසාතේ චතුත්ථි තණ්හා පෞච්චති පංචමේ තීන මිද්දන්තේ චට්ඨා බීරු පෞච්චති කියලා දසමාර සේනාවක්. ඔන්න බලන්න පින්වත්නි මේ සේනාව ඔබට කොච්චරවත් පහර දෙනවා. ඒ නිසා අවබෝධ කරගන්න අනේ මට මේ පින් කරන්න බැරි, මේ කුසල් වඩා ගන්න බැරි, බණක් අහ ගන්න බැරි, දානයක් දී ගන්න බැරි, සීලයක් සමාදන් වෙන්න බැරි. මට මේ දසමාර සේනාව නේද මම මේ පසුපස්සෙන් ඇවිල්ලා මේ පස්සට අදින්නේ.
කියලා ඔබට අවබෝධ වෙන්න ඕනේ. මොකද කාමාතේ පඨමා සේනා, මොකද කාම සම්පත්තිය තමයි ප්‍රථම දසමාර සේනාවෙන් එකක්. මේ උපභෝග සම්පත්, පරිභෝග සම්පත්, මට තියෙන වස්තුන්, මේ කාම සම්පත්තිය, මේ ඇහැ කන නාසය දිව ශරීරේ පිනවන්න මට තියෙන දේවල්. ඒ නිසා මට වස්තුව තියෙනවා, මට ධනෙ තියෙනවා, මට කුඹුරු වතු පිටි තියෙනවා ආදී දේවල් පින්වත්නි පුද්ගලයෙකුගේ මාරේක් විදිහට පස්සෙන් එන්නේ. මොකද ඒව රකින්න, ඒව බලා ගන්න, ඒව නඩත්තු කරන්න, ඒවත් එක්කම කටයුතු කරන්න මිනිස්සු උත්සාහ කරනකොට කුසලයට යොමු වෙන්නේ. ඒ නිසා ඒක ඒ තමන්ට ලැබිච්ච කාම වස්තුන්ම හැම වෙලාවකම තමන්ට මාරේක් බවට පත් වෙනවා. ဒုတိယ අරති උච්චති. අරති කියලා කියන්නේ නොයැලීම. අරතිය කියන්නේ නොයැලීම. කොහෙද නොයැලෙන්නේ? කුසලයේ නොයැලෙනවා. පිනට හිතක් එන්නේම නැහැ. කුසල් වඩන්න, සීලයක් සමාදන් වෙන්න හිතෙන්නේවත් නැහැ. බණක් අහන්න හිතෙන්නේවත් නැහැ. පිරිතක් ශ්‍රවණය කරන්න හිතෙන්නේවත් නැහැ. ගෙදර බුද්ධ වන්දනාවක්, බුද්ධ පූජාවක් තියන්න හිතෙන්නේ නැහැ. කෙනෙකුට දන් ටිකක් දෙන්න හිතෙන්නේ නැහැ. එතකොට පින්වත්නි, ඒවට කියනවා අරතිය. අරතිය කියලා කියන්නේ නොයැලීම. ඒ වගේම බඩගින්න සහ පිපාසය. තතියා කුප්පිපාසාතේ. බඩගින්න සහ පිපාසය. බඩගින්නත් පිපාසයත් කියන මේ දෙකත් මේක ශරීරයට ඕන, කෑම ඕන. හැබැයි පින්වත්නි, බඩගින්න නිසානේ අපි උදේ ඉඳලා රෑ වෙනකම් මහන්සි වෙන්නේ, හම්බ කරන්නේ. ඉගෙන ගත්තේ ඔක්කොම කරන්නේ. කාගෙන් හරි ඇහුවොත් මෙච්චර වෙහෙසෙන්නේ ඇයි කියලා එකම උත්තරයයි දෙන්න තියෙන්නේ, මේ බඩ පුරව ගන්න තමයි, මේ කන්න තමයි මේ හොයන්නේ. කෑම සඳහා තමයි මේ මහන්සි වෙන්නේ. ව්‍යාපාරයක් කළත් මොන දේ කළත් හිතලා බලන්න පින්වත්නි, අවසාන ප්‍රතිඵල ඒක නෙවෙයිද කියලා. ඒ නිසා යම්කිසි කෙනෙක් ඒවාටම ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම් එතන තියෙන්නේ ඒ පුද්ගලයන් හැම වෙලාවකදීම ඒ බඩගින්න පිපාසය දුරු කරගන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ බඩගින්න පිපාසයත් පින්වත්නි කෙනෙකුට කුසලය කරන්න දෙන්නේ නැතුව කරන මාර්යෝ හා සමානයි. ඊළඟට තීන මිද්දේ, නිදිමතකම. හිතලා බලන්න, දැන් මේ සිල් ගන්නවත් කී දෙනෙකුට ඔළුව කෙලින් තියාගෙන ඉන්න බැයිද කියලා. බණ පදයක් නැත්තම් මේ බණ ටික ඉවර වෙනකම්වත් එහෙම ඉන්න බැරි කොච්චර ඉන්නවද බණ මඩුවල. සමහර වෙලාවට රෝගයක් නිසා වෙන්න පුළුවන්. ඉතින් රෝගයක් විදිහටත් ওই මායя තමයි Tamanට බලපෑම් කරලා තියෙන්නේ. ඒ නිසා මට අනේ බණක් අහන්න බෑ නිදිමතයි, පිරිට්ටියක් අහන්න බෑ නිදිමතයි, මේ විදිහට ඔළුව වලින් තියාගෙන ඉන්න බෑ නිදිමතයි කියලා කියන්නේ මායя තමයි මේ Tamanට මේ විදිහට බාධාවන් පමුණවන්නේ. ඒක හොඳටම හොයන්න පුළුවන් නිදර්ශනය තමයි පින්වත්නි, බණක් අහනකොට නිදිමත ආවාට, චිත්‍රපටියක් බලනකොට, නාට්‍යයක් බලනකොට, අර ටෙලි පෙරහැරවල් බලනකොට, පැය 5ක් විතර තියෙන ටෙලි නාට්‍ය පෙරහැර බලාගෙන යනකොට කවදාකවත් නිදිමතක් එන්නේ නැහැ. මාරයා ඒවට උදව් කරනවා. එතෙන්දි තීන මිද්දේ දෙන්නේ නැහැ මාරයා. එතෙන්දි බොහෝම ලොකු උත්සාහයක්, වීරයක් මාරයා Tamanට උදව් කරනවා. ඒ මොකද හේතුව, ඒවාට යමෙක් ඇබ්බැහි වෙලා කටයුතු කරනවා නම් එතන තියෙන්නේ නිවනෙන් ඈත් වෙච්ච කෙනෙක්. එයාට නිවන ළඟ නැහැ. හැබැයි නිවනට ලං වෙන්න ඕන කරන ධර්මයක් ශ්‍රවණය කරනවා නම්, ප්‍රතිපදාවක් පුරනවා නම් එදාට මායя උදව් කරන්නේ නැහැ. ඒ නිසා එයාට බාධා පමුණ තියෙන නිදිමතයි. ඉතින් කියන තීන මිද්දය දසමාර සේනාවන්ගෙන් එකක්. ඊළඟට බය, ඒ වගේම සැකය, ඊළඟට ගුණමකුකම. ගුණයක් තේරෙන්නේ නැත්නම්, ගුණමත්කමක් නැත්නම් පින්වත්නි, මක්ඛ කියලා කිව්වේ ඒකයි. මක්ඛ ගතිය. මක්ඛ ඒ කියන්නේ ගුණ මකනවා, ගුණ කැමති නැහැ, ගුණවත්කමක් නැහැ. ඒත් මාර්යෝ. මොකද මිනිස්සුන්ට ගුණවත්කමක් තියෙන්න ඕන. කෙලෙහි ගුණයක් තියෙන්න ඕන. තව කෙනෙක් උදව්වක් උපකාරයක් කළාම අනේ මෙයා උදව් කරා, උපකාර කළා කියලා ඒවට උපකාර නැතත් අඩුම තියා කළ ගුණවත් තියෙන්න ඕන. එහෙමවත් මතකේ තියෙන්න ඕන. සමහර අයට, බොහෝ අයට පින්වත්නි, ඒ කරන දේ, උදව්, ඒ උපකාර ඒවා මතකේ නැහැ. ඒවා කල්පනා නැහැ. කෙනෙක් උදව් කරන්න ඕන නැවත ප්‍රතිඋපකාර ලබන්න නෙවෙයි. හැබැයි මනුස්සකම තමයි, ගුණවත්කම තමයි මේ විදිහට මක්ක ගතියෙන් නැත්නම් ගුණමක්කමින් ඈත් වෙන එක. ඊළඟට පින්වත්නි, ලාභ ප්‍රශංසා
යම් කෙනෙකුට ලැබිලා යසස කීර්තිය ඇති වෙනවා. ලාභ ප්‍රශංසා නිසා යාට කීර්තියක් ඇති වෙනවා නම් ඒකත් හැම වෙලාවකම බාධාවක්. මාරේක්මයි. දැන් මේ දවස්වල ඔබට තේරෙනවා ඇතිනේ ලාභ ප්‍රශංසා කීර්ති තිබිච්ච මිනිස්සු ඒ ලාභ ප්‍රශංසා කීර්ති සියල්ලක් මහිමි වෙලා හොරෙන් සැඟවෙලා ඉන්න ඕන තරමට මිනිසුන්ට උනේ සිද්ධ උනේ. මහා බලවත්කම් තිබිච්ච, මහා ධනවත්කම් තිබිච්ච, මහා තේජසක් තිබිච්ච තැනකට ආපුවම රැස් කකා මිනිස්සු පස්සෙන් ගිය මිනිස්සුන්ට වෙච්ච දේ බලන්න. ඒ නිසා ඒවා ඔක්කොම මායව තමයි. ඒවා Tamanට ආවේ ඒ දේවල් Tamanට අකුසල් කරගන්න බලන්න කොච්චරකට උදව් කළාද කියලා. ඒ කීර්තියද ප්‍රශංසාවද ලාභ සත්කාරද සියලු දේම ඔවුන්ගේ විනාශය සඳහාම හේතු වුණා මිසක් සැපේ පිණිස හේතු වුණේ නැහනේ. අද කොච්චර දුකකටපත් වෙලාද කියලා බලන්න. හේතුව ඒ සැප කීර්තිය ආදී දේවල් මායя උදව් කරපු දේවල්. ඒ වගේම තමන් උසස් කොට සලක ගන්නවා. මේ ආදී දේවල් මේවා පින්වත්නි මායයට අවශ්‍ය කරන දේවල්. ඉතින් එදා මායя ඇවිල්ලා පින්වත්නි බුදුරජාණන් වහන්සේට මේ ගොවියෙකුගේ වේශයක් මවාගෙන ඇවිල්ලා මතක් කරනවා යම් වදන්ති මම ඉදන්ති ඒ වදන්ති මමන්තිච එත්ත චේතේ මනෝවත්ති නමේ සමන මොක්කසීති. ශ්‍රමණේ මම කියනවා යම් කිසි කෙනෙක් මේ දේ මගේ මේ දේ මට අයිති මේ දේ මගේමයි කියලා කියනවා නම් එයා තමයි හරි. එයා තමයි මට අනුව ජීවත් වෙන කෙනා කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් වදන්ති නතම්මයන් ඒ වදන්ති නතේ අහං ඒවම් පාපීම ජානාහි නමේ මග්ගම්පි දක්කසීති. පාපී මාරය යම් කිසි කෙනෙක් මේ අනාත්ම සංඥාව පවත්වනවා නම් මේ දේ මට අයිති නැත මේ මගේ නොවේ කියලා එහෙම කල්පනා කරනවා නම් මේ අනාත්ම සංඥාව පවත්වනවා නම් එයා ගැන සඳහන් කරනවා පින්වත්නි එයා තමයි ඔබට එයාගේ මාර්ගය දකින්න බෑ කියලා. එතකොට මේ අවබෝධ කරගන්න මේකෙන් කියන්නේ මාරයා කැමති වෙන්නේ පින්වත්නි මේ ලෝකේ අපි කියන ඒසෝ මම මේ මම ඒසෝ හමස්මි මම වෙමි ඒසෝ මේ අත්තා මේ මගේ ආත්මය මේ ලෝකේ හැම දෙයක්ම මම මගේ කියලා පවත්වන එකනේ අපි කරන්නේ. මේ ඇහෙන් දකින රූපයක් මේ කනින් අහන ශබ්දයක් නාසයෙන් දැනගන්න ගඳ සුවඳක් මේ දිවෙන් කරන රසයක් ශරීරයෙන් කරන ස්පර්ශයක් ආදී මේ සියලු දේම මම මගේ කරගන්නවානේ අපි. මට අයිති දේවල්. දැන් අපි නිකන් හිතන්න අපේ දරුවෝ කියලා. දරුවා කාගේද? මගේ. එතකොට දරුවා මට ඕන විදිහට පවත්වන්න පුළුවන්ද? මේ දරුවා කියලා ගත්ත සංකල්පය මගේ කරගන්න මට පුළුවන්ද? මගේ කරගන්න පුළුවන් නම් මට දරුවා මට ඕන විදිහට හදාගන්න පුළුවන් වෙන්න ඕන. මට ඕන විදිහට ඉන්න ඕන. දරුවා පැත්තක දාන මම ගැන හිතන තමන් ගැන. මම කැමති නෑ වයසට යනවට, මම කැමති නෑ ලෙඩ වෙනවට, මම කැමති නෑ මේ විදිහට දුර්වර්ණ වෙනවට. මගේ ශරීරයේ තියෙන පැහැය නැතුව යනවට. හැබැයි එහෙම වුණාට මට ඒක කරගන්න බෑ. මොකද හේතුව මේ ශරීරයේ ස්වභාවය මේකමයි. මේක තමයි ඇත්ත ධර්ම, ඇත්ත ස්වභාවය, යථාර්ථය. ඒක මට පාලනය කරන්න බෑ. ඒක මගේ පාලන සීමාවෙන් නෙවෙයි තියෙන්නේ. හැබැයි අපි හැම වෙලාවකම අපට කල්පනා වෙන්නේ මේ මම, මේ මගේ, මේ දේවල් මගේ, මේ මගේ දරුවා, මේ මගේ ගෙදර, මේ මගේ දෙය ආදී ලෙස අපි හැම වෙලාවම මමායනය කරනවා. මම කියලා ආත්ම සංඥාවෙන් මේ සියල්ලක් ගන්නවා. මේ ලෝකයේ ඇත්ත ස්වභාවය නම් පින්වත්නි අනිත්‍යයි දුකයි අනාත්මයිනේ. හැබැයි අනිත්‍යයි දුකයි අනාත්මයි වුණාට අපි නිට්ටයයි සැපයි ආත්මයි කියලා මේ හැම දෙයක්ම තමන්ගේ සීමාවේ පවත්වන්න උත්සාහ කරනවා. යම් කිසි කෙනෙක් පින්වත්නි ඒ විදිහට මමායනය කරමින් මම මගේ කියලා පවත්වන්න සූදානම් වුණොත් ඒකාන්ත ලෙසම මාරයාට කැමති කෙනෙක්, මාරයාගේ පාරේ යන කෙනෙක්. මාරයා කැමති ආව රකින්නෝ. මාරයාව ආරක්ෂා කරනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ යම් කිසි කෙනෙක් ඒ විදිහට නැත්තම් දැන් ඔය ආදිත්ත පරියාය වැනි සූත්‍ර දේශනාවල පින්වත්නි ඒ වගේම
බුදුරජාණන් වහන්සේ ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාවෙන් පස්සේ පස්වග තවුසන්ට අරහත්ත්වය සඳහා දේශනා කළ අනන්ත ලක්කන සූත්‍ර වැනි දේශනා තුළ ඒ වගේම සංයුත්ත නිකායේ තියෙන ගද්දුල බද්ද බල්ලෙක් උපමාවට අරගෙන බුදුරජාණන් වහන්සේ කළ දේශනාවක් තියෙනවා. සයතා භික්කවේ සා මහණෙනි බල්ලෙක් නැත්නම් මේ විදිහට සා කියලා කිව්වේ බල්ලට පාළියේ. බල්ලෙක් උපමාවට අරන් බුදුරජාණන් වහන්සේ කළ දේශනාවක් තියෙනවා. හරියට කණුවක දම්වැලකින් බැඳලා ඉන්න බල්ලෙක් වගේ. මේ ආත්ම සංඥාවෙන් මේ පංච උපාදානස්කන්ධයට බැඳිලා ඉන්න අපි කණුවක දම්වැලකින් ගැට ගහලා ඉන්න බල්ලෙක් වගේ. බල්ලගේ සීමාව හරි කුඩයි. ඒ දම්වැල තියෙන දුර තමයි අනිදන්නේ, හිටගෙන ඉන්නේ, කන්නේ, බොන්නේ, ඇවිදින්නේ. එයාගේ සීමාව වෙච්චර ඉතින් එහාට යාට යන්න බෑ. මොකද හේතුව මේ පංචකාම වස්තුවෙන් නැත්තම් මේකෙන් රූප වේදනා සංඥා සංකාර කියන මේ උපාදානස්කන්ධ නිසා එයා බැඳිලා ඉන්නවා තණ්හාවෙන්. අර දම්වැල තණ්හාව. අර කණුවේ බැඳලා තියෙනවා. ඒ නිසා යාට දුර යන්න බෑ. මායාගේ සීමාවේ තමයි එයා ඉන්නේ. බුදුරජාණන් වහන්සේ එවැනි ගැඹුරු දේශනාවක් කළා. ඒ නිසා අවබෝධ කරගන්න ඕන අද වගේ උතුම් දවසක අපි හැමදෙනාම මායාවෙන් මිදෙන්නට උත්සාහ කරන්න ඕන. මායා හැම වෙලාවකම අපට උත්සාහ කරනවා අපිව පාපයට මෙහෙලන්න. කම්මැලිකම් ඇති කරන්න. කුසලයට අකමැති වෙන්න. කුසලයට වැඩි ඇලීමක් නැහැ, බැඳීමක් නැහැ, උත්සාහයක් නැහැ. ඒ නිසා කම්මැලිකම්, බඩගිනි, නිදිමත ආදී මේ දේවල් අපට හැම වෙලාවකම අපිව වෙලාගෙන මේ සේරම මායාට ඕන දේවල්. ඒ නිසා මායාගෙන් ගැලවෙන්නයි මේ පමත්ත බන්දු නැත්තම් මේ පමාවට නෑදෑයෙක් වෙච්ච කෙනාගෙන් ගැලවෙන්න, එයා අපේ යාළුවෙක් නොකරගන්න උත්සාහ කරන්නට ඕන. බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ ඒකයි. අද වගේ උතුම් දවසක පින්වත්නි, එහෙම අවබෝධ කරගෙන ඔබ හැමදෙනාම කටයුතු කරන්නට උත්සාහ කරන්නට ඕන. එසේ කිරීම සඳහා මේ සත්පුරුෂ පින්වතුන්ලා හැමදෙනාටම පුළුවන්කම, ශක්තිය, ධෛර්යය, වාසනාව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී කල්පනා කරන්නට ඕන මේ උතුම් ඇසලපුර පසළොස්වක පොහොය දවසේ මේ සදහැවත් පිරිස, විශේෂයෙන් බවුරුගම විහාරස්ථානයේ, අපේ කෝල්ල විහාරස්ථානයේ මේ දායකකාරකාදී පින්වත් පිරිස පෙහෙවස් සමාදන් වෙලා සිල්වත් පිරිසක් බවට පත් වෙලා අද උදෑසන සිට සන්ධ්‍යා කාලය දක්වාම මේ විදිහට ගුණදම් පුරන්න, සීලමය ජීවිතයක් ගත කරන්න උත්සාහ කරන්නේ. ඉතින් පින්වතුන්ලා හැම දෙනාගේම යහපත් බලාපොරොත්තුන් ඉෂ්ට සිද්ධ වේවා. මේ පින්වතුන් කරන කියන මේ සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. මායාවෙන් මිදිච්ච පිරිසක් බවට පත් වෙන්න පුළුවන්කම, ශක්තිය, ධෛර්යය ඔබ හැම දෙනාටම සැලසේවා. විශේෂයෙන්ම කල්පනාවට ගන්න අපේ කෝල්ල විහාරස්ථානයේ අපවත් වී වදාළ ඇකිරේගල සිට සරණපාලාභිදාන මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රදාන අදායකකාරකාදී මිය පරලොව ගියා වූ පින්වත් හැම දෙනාටමත්, ඒ වගේම බබරුගම විහාරස්ථානයේ අපවත් වී වදාළ අපේ බබරුගම පිය රතන නායක හාමුදුරුවෝ, බෝලානේ රතනසාර නායක හාමුදුරුවෝ, අතුරුවල සුමන් රතන ලොකු හාමුදුරන් වහන්සේ, කුඹුග්ගටේ විනීත නායක හාමුදුරුවෝ, ඒ වගේම තිස්මල්පොළ මෑතකදී අපවත් වෙච්ච තිස්මල්පොළ ධම්මසිද්ධි අපේ සහෝදර හාමුදුරුවෝ ඇතුළු ඒ අපවත් වී වදාළ සියලු ස්වාමින් වහන්සේලාටත්, ඒ වගේම දායකත්වයේ ධර්මයෙන් මිය පරලොව ගියා වූ පින්වත් හැම දෙනාටමත් මේ උතුම් කුසල් අනුමෝදන් කරමු. මේ කුසල් අනුමෝදන් වෙත්වා. ඔබ නමින් අප නමින් මිය පරලොව ගියා වූ පින්වත් හැම දෙනාටම මේ පින් අනුමෝදන් වෙලා ඒ හැම දෙනාම උතුම් නිවනින් සැනසීමටමපත් වෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම සියලු දෙවියන්ටත් මේ පින් ලැබේවා. දෙවියන්ගේ දිවයිසුරු වඩා වර්ධනය කර ගනිත්වා. දෙවියන්ද ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනම සලසා ගනිත්වා. සත්පුරුෂ ලොක්කුඩා පින්වත් ඔබ හැම දෙනාටමත් අපේ නායක හාමුදුරන් වහන්සේ, ප්‍රධාන විහාරස්ථානයේ නේවාසික ස්වාමින් වහන්සේලාට, පොඩි හාමුදුරන් වහන්සේලාට, බබරුගම විහාරස්ථානයේ විහාරාධිපතීන් වහන්සේ, ප්‍රධානයේ පොඩි හාමුදුරන් වහන්සේ ඇතුළු දායකකාරකාදී පින්වත් හැම දෙනාටමත්, සියලු ලක්වැසි හැම දෙනාටමත් සෙත සාන්තිය පිණිසම මේ කුසල් හේතු වාසනා වේවා. තියෙන කරදර, කම්කටොළු, බාධා, හිරිහැර, චිත්ත පීඩා, රෝග පීඩා ආදී සියල්ලක් දුරීභූත වෙලා හැම දිනාටම සිතක් සාන්තියක්, සැනසෙල්ලක් මුදා වේවා. සියලු ලෝකවාසී සත්ව
අනුමෝදන් කරමු. මේ කුසල් අනුමෝදන් වේවා. මේ කුසල් බලයෙන් පින්වත්නි අප හැම දිනාටමත් මේ ධර්ම ශ්‍රවණය කළ සත්පුරුෂ පින්වත් හැම දිනාටමත් උතුම් නිවනින් සැනසීම පිණිසම මේ සියලු කුසලයන් පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරං. දේවෝ වස්සතු කාලේන සස්ස සංපත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. ධර්ම ශ්‍රවණ ආනිසංසයෙන් පින්වත් ඔබ හැමදෙනාටම උතුම් නිවන් සම්පත්තියම සාක්ෂාත් වේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු. හැම දිනාටම තෙරුවන් සරණයි.